සියලුම රාජ්‍ය ආයතනවල වායු සමීකරණ යන්ත්‍ර 5:30 සිට අක්‍රිය කරන ලෙස දන්වමින් චක්‍රලේඛයක්ද නිකුත් කර තිබෙනවා. ඉන්ධන අර්බුදයත් සමග අපේ රටේ දැන් විදුලි අර්බුදයත් උඩුදුවලා. ටික ටික විදුලිය දීපු විදුලි බල මණ්ඩලය දවසට පැය 7-8ක් විදුලි කප්පාදුව සිදු කළා. කෙසේ වෙතත් අද සිට විදුලි කප්පාදුව සිදු කරන වේලාව අඩු කර තිබෙනවා. මහජන උපයෝගිතා කොමිසම පවසන්නේ අද පැය 3කට අධික කාලයක් විදුලි කප්පාදුව සිදු කෙරෙන බවයි. ඒ අනුව පෙරවරු 8 සිට රාත්‍රී 11 දක්වා කාලය තුලයි මෙම විදුලි කප්පාදුව සිදු වන්නේ. එහිදී ප්‍රදේශ කිහිපයක් සඳහා පැය 3යි මිනිත්තු 45ක කාලයකට සෙසු ප්‍රදේශ සඳහා පැය 3ක කාලයකට විදුලි කප්පාදුව සිදුවනවා. ඒ අනුව ABCD EFGH JKL කලාප සඳහා පෙරවරු 8 සිට 5:00 දක්වා කාලය තුල පැය 2යි මිනිත්තු 30ක කාලයක් විදුලිය විසන්ධි කෙරෙනවා. P සිට W දක්වා කලාප සඳහා පෙරවරු 9 සිට 5:05 දක්වා කාලය තුල පැය 2ක කාලයක් සහ 5:05 සිට රාත්‍රී 9 දක්වා කාලය තුල පැයක කාලයක් විදුලි කප්පාදුව සිදු කරන බවයි මහජන උපයෝගිතා කොමිසම පවසන්නේ. පසුගියදා මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා ප්‍රකාශ කළේ විදුලිය අරපිරිමැස්පෙන් භාවිත කිරීමට නම් රාත්‍රී කාලයේදී වේදී පහන් නිවා දැමිය යුතු බවයි. මහජන උපයෝගිතා කොමිසමද ලිපි මගින් ඒ පිළිබඳව රාජ්‍ය ආයතනවලට දැනුම් දීමට කටයුතු කළා. ඒ අනුව ඊයේ දින ඇතැම් ප්‍රදේශවල වේදී පහන් නිවා තිබුණේ මේ ආකාරයෙන්. මේ අතර පාර්ලිමේන්තුවේ අනවශ්‍ය විදුලි පහන් නිවා දමා විදුලිය අරපිරිමැස්පෙන් භාවිත කළ යුතු බව අද පාර්ලිමේන්තුවට කතානායකවරයා දරුම් දුන්නා. වීදි පහන් නිවා දැමීමට එරෙහිව බලපිටිය ප්‍රදේශයේ විරෝධතාවක්ද පැවැත්ුණා. අද බලපිටි පාසභාවේ සභාපති නියෝග කරලා තිනවා බලපිටි පාසභාවේ ලයිට් දාන කට්ටියට මේක නවත්තන්න කියලා. අද මේ හන්දකොඩ නගරෙම වීදි ලාම්පු ඔෆ් කරලා වැඩට ගිහිල්ලා එන අපේ අම්මා තාත්තා සහෝදර සහෝදරියෝ අද කරුවලේ ඉන්නේ. ඒ නිසා අපි කියනවා බැසිල් රාජපක්ෂ මහත්තයෝ මේකට තෙල් අරුබුදයක් දෙනවා වීදි ලාම්පු ඔෆ් කරන එක නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒකට තියෙනවා ලෝක ක්‍රම. ඒ ක්‍රම පාවිච්චි කරන්න කියලා කියනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.